minasan konnichiwa. ඉතින් ඔයාලා මේක වෙන්නේ SEIKAI Japanese Education YouTube channel එක කරාගෙන අලුත්ම වීඩියෝ එකක් එක්ක. අපි කලින් පාඩමේදී කතා කරේ කතගනා හෝඩියේ තිබුණ අකුරු භාවිතා කරලා හදන්න පුළුවන් විවිධ ශබ්ද ගැන. ඉතින් අද පාඩමෙන්නොත් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ජපන් හෝඩියේ තියෙන අකුරු භාවිතා කරලා අපි පිටරටක තියෙන වචන කතගනා වලට හරවද්දී අපි කතගනා හෝඩිය ලියද්දී අපි කිව්වා කතගනා හෝඩිය භාවිතා කරන්නේ පිටරටින් ආපු කියන්නේ ජපන් භාෂාවට වෙන රටවල් වලින් ආපු වචන ලිවීම සඳහා තමයි අපි මේ කතගනා හෝඩිය භාවිතා කරන්නේ. ඉතින් ඒ වගේ පිටරටින් ආපු වචන ලියනකොට අපි මේ වෙනකන් කතා කරපු ශබ්ද වලට අමතරව තව විවිධ ශබ්ද ටිකක් අපිට වමනා වෙනවා. ඉතින් අපි අද පාඩමින් කතා කරන්නේ ඒ අකුරු ටික කොහොමද හදාගන්නේ කියලා. ඉතින් ඒ ශබ්ද ටික අපි හදන විදිය බලමු. ඉතින් ඔයාලා තාම channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා notification bell mark එක on කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ දාපුවාම ඔයාලට notification එකක් marking දැනගන්න පුළුවන්. හරි එහෙනම් අපි අද පාඩමට යමු කොහොමද මේ වැඩේ කරන්නේ කියලා බලන්න. ඉතින් මම දැන් මේ බෝඩ් එක ගන්න තියෙනවා මෙන්න මේ වගේ අකුරු ටිකක්. අපි ජපන් හෝඩියේ තිබුණ අකුරු භාවිතා කරලා හදපු ශබ්ද වලින් මෙන්න මේ වගේ ශබ්ද එන අකුරු ටිකක් ඔයාලට දකින්න හම්බෙන්නේ නැතුව ඇති. ඉතින් අපි බලමු මෙන්න මේ වගේ ශබ්ද ආවොත් මේ ජපන් අකුරු භාවිතා කරලා මේ ශබ්ද ටික හදාගන්න කියලා. ඉතින් මේ වගේ ශබ්ද ගොඩක්ම අපිට වමනා වෙන්නේ කතගනා අකුරු භාවිතා කරලා ලියන වචන වලට. ඒ කියන්නේ පිටරටින් ආපු වචන වලට තමයි මෙන්න මේ වගේ ශබ්ද වැඩිපුරම ඕනි වෙන්නේ. ඉතින් අපි ඒ හින්දා මේක බලමු කොහොමද කතගනා හෝඩියෙන් මේ අකුරු මේ ශබ්ද ටික අපි හදාගන්නේ කියලා. ඉතින් අපි මුලින්ම ෆා අකුර තමයි හදන්නේ. ඉතින් එතකොට මම කරේ ඉස්සල්ලාම ෆූ අකුර ලොකුවට ලිව්වා. ඒ ලොකුවට ලියපු ෆූ අකුරට ඉස්සරහින් පොඩි අයන්න කතගනා වල අයන්න චූටියට එකතු කරනවා. ඉතින් එතකොට මේ අකුර ෆා අකුර විදිහට තමයි ශබ්ද වෙන්නේ. අපි බලමු ෆී අකුරට කොහොමද හදන්නේ කියලා. ෆී අකුරට අපි මේ වගේම ෆූ අකුර ගන්නවා. ෆූ අකුර ඉස්සරහින් පොඩි යන්නක් එකතු කරනවා. එතකොට මේක ෆී අකුර හැදෙනවා. ඉතින් අපි ෆේ අකුරට මෙතනයි ෆූ අකුර එකතු කරලා ෆූ අකුරට ඉස්සරහින් කතගනා ඒ අකුර චූටියට එකතු කරනවා. එතකොට මේක ෆේ. අපි දැන් මේ ෆෝ අකුරත් ලියමු බලන්න. ෆූ අකුර ලොකුවට දාගත්තා. මෙහෙම චූටියට කතගනා ඕ අකුර එකතු කරනවා. ඉතින් අපි එතකොට මේ ශබ්ද හදාගත්තේ කතගනා ෆූ අකුර ලොකුවට දාලා ආ ඊ ඒ ඕ කියන කතගනා අකුරු ටික ඒ ෆූ අකුරට ඉස්සරහින් චූටියට එකතු කරනවා. ඉතින් මේ වගේ ශබ්ද එන වචන ලියද්දී අපි මෙන්න මේ විදිහට තමයි මේ අකුරු ටික හදාගන්නේ. හරි මම දැන් ඊළඟට බෝඩ් එක අරන් තියෙන්නේ මේ WI සහ VI කියන ශබ්ද වලින් හැදෙන අකුරු. ඒ කියන්නේ මේක V කියන શબ્දය තමයි හැදෙන්නේ. ඉතින් අපිට WI ගත්තත් VI ගත්තත් શબ્දේ ටිකක් එක වගේ වුණාට අපි උදාහරණයක් විදිහට බලමු මෙන්න මේ වගේ එකක් විමාන. ඉතින් මේ වගේ අපි නම් දෙකක් අපි ලියන්න ගත්තොත් එහෙම අපිට මේ අකුරු වර්ග දෙකම ඕන වෙනවා. අපිට VI තියෙන ශබ්දෙන් හැදෙන අකුරත් ඕන වෙනවා. WI තියෙන අකුරේ ශබ්දෙත් ඕන වෙනවා. ඉතින් අපි අපේ නම් ලියනකොට මේ කතගනා අකුරු භාවිතා කරලා තමයි ලියන්නේ. ඒ හින්දා මේ වගේ ශබ්ද ආවොත් මේ විදිහට තමයි හදාගන්නේ. ඉතින් අපි බලමු මේ අකුරු දෙක කොහොමද ලියන්නේ කියලා. WI කියන શબ્දය තමයි ලියන්න යන්නේ. ඉතින් මුලින්ම අපි ගන්නේ කතගනා ඌ අකුර ලොකුවට දාලා අපි මේකට කතගනා ඊ අකුර චූටියට එකතු කරනවා. අපි VI
අකුරෙන් එන ශබ්දෙත් බලමු කොහොමද කියන්නේ කියලා. මේකෙදී අපිට මේ කතකනා ඌ අකුරට මෙහෙම තෙන් දා ගන්නවා. එතකොට ඒ ශබ්දය වෙනස් වෙනවා. එතකොට මේ තෙන් නැතුව ඌ අකුරයි පොඩි ඊ අකුරයි තිබොත් එහෙම W/. එහෙම තෙන් නැවිලා ලොකු ඌ අකුරයි පොඩි ඊ අකුරයි තිබ්බොත් ඒක VI කියන ශබ්දය තමයි හැදිලා තියෙන්නේ. ඉතින් ඒ දෙක හොඳට මතක තියාගන්න. හරි අපි ඊළඟ අකුරු ටිකකට යමු කොහොමද කරන්නේ කියලා. හරි අපි ඊළඟට හදන්න යන්නේ මෙන්න මේ වගේ ශබ්ද ආවොත් කොහොමද හදාගන්නේ කියන එක. ඉතින් මේ අකුර අපි සිංහලෙන් ගත්තොත් එහෙම මෙන්න මේ වගේ ශබ්ද ටිකක් තමයි හැදෙන්නේ. ති, දී, තු, දු කියන අකුරු ටික. ඉතින් අපේ නම් ලියනකොට මේ වගේ ශබ්ද තියෙන අකුරු අපිට භාවිතා කරන්න වෙනවා. ඉතින් එතකොට අපි බලමු කොහොමද මේ අකුරු ටික කතකනා හෝඩියෙන් හදාගන්නේ කියලා. මම මුලින්ම කතකනා වල තේ අකුර ගන්නවා. තේ අකුරට එහෙම චූටි යන්න දානවා. එතකොට මේ අකුර හැදෙන්නේ ති අකුර. කතකනා තේ ලොකුවට දාලා කතකනා ඊ අකුර චූටියට ඉස්සරහින් දානවා. එතකොට ඒක ති අකුර. අපි දී අකුර හදාගන්නේ මෙහෙම කතකනා දේ අකුර. ඒ කියන්නේ තේ අකුරට තෙන් දාලා ඒක දේ අකුර අරගෙන ඒකට පොඩි ඊ අකුර එකතු කරනවා ඉස්සරහින්. එතකොට අපිට මේ දී කියන ශබ්ද ටික හදාගන්න පුළුවන්. අපි ඊළඟට හදන්න යන්නේ මේ තු අකුර. තු අකුර ලියනකොට අපි මුලින්ම ගන්නේ කතකනාවල තෝ අකුර. කතකනාවල තෝ අකුරට මෙහෙම පොඩි ඌ අකුරක් එකතු කරනවා. කතකනාවල ඌ අකුර චූටිවට. එතකොට අපි දූ අකුරත් හදමු. කතකනාවල දූ අකුර හැදෙන්නේ කතකනාවල දෝ අකුර. ඒ කියන්නේ තෝ අකුරට තෙන් දාපුවම දෝ අකුර හැදෙනවා. ඒකට පොඩි ඌ අකුර එකතු කරනවා. එතකොට ඒක දු අකුර හැදෙනවා. ඉතින් අපි බලමු තව මොනවද තියෙන අකුරු කියලා. ඊළඟට අපිට තව අකුරක් හදාගන්න පුළුවන්. චේ කියන අකුර. චේ අකුර. අපි චේ අකුර හදද්දී අපි මුලින්ම මෙතන ගන්නේ කතකනාවල චී අකුර. කතකනාවල චී අකුරට කතකනාවල ඒ අකුර චූටියට ඉස්සරහින් එකතු කරනවා. එතකොට අපිට චේ අකුර හදාගන්න පුළුවන්. ඉතින් අපි අද පාඩමත් සමගම ජපන් හෝඩියේ අකුරු භාවිත කරලා හදන්න පුළුවන් ශබ්ද සියල්ලම වගේ අපි ඉගෙන ගත්තා. හරි එහෙනම් channel එක subscribe කරලා notification on කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්. එහෙනම් සුබ දවසක් වේවා.